හායි, මගේ නම ගලා. ඔඩිසන්ට් ඔයාට හඳුන්වා දීමට ලැබීම මට ලොකු සතුටක්. AI වලින් හරියටම වැඩක් ගමු. දැන් අපි අපේ ප්‍රසන්ටේෂන් එක පටන් ගමු. වර්තමාන ලෝකයේ බොහෝ මිනිසුන් කාල සීමාවන් සහ දැනුම මදිකම නිසා මූල්‍ය වෙළඳපොළ තුළ විවිධ අරගල වලට මුහුණ දෙනවා. නමුත් නවීන මෙවලම් භාවිත කරමින් මෙම අරගල වලට විසඳුම් හොයාගන්න පුළුවන් වුණා නම්, ට්‍රේඩින් හැම කෙනෙකුටම කරන්න පුළුවන් වුණා නම්, ඒක තමයි ඔඩිසන්ට් ඉලක්ක කරන වෙළඳපොළ. අපි ජීවත් වෙන්නේ AI යුගයේ. අද වන විට බොහෝ සමාගම් කෘත්‍රිම බුද්ධිය භාවිතා කරමින් සෑම අංශයකම විප්ලවීය වෙනසක් ඇති කරනවා. ඔඩිසන්ට් හිදී මෙම AI උපයෝගී කරගෙන වෙළඳපොළට පුද්ගලයන්ට ප්‍රවේශ වීමට අවස්ථාව සලසා දෙන අතර මෙමගින් වෙළඳපොළ තුළ සාර්ථක වීමට සෑම කෙනෙකුටම අවස්ථාව හිමි වෙනවා. අපේ මෙම AI bot හරහා පසුගිය වසර 3 තුළදී ක්‍රියාකාරී ට්‍රේඩින් යුගල 40ක් පමණ ප්‍රතිඵල සමග හසුරුවලා තියෙනවා. එමෙන්ම මෙහි පද්ධතිය සෑම විටම අවස්ථානුකූලව යාවත්කාලීන වන නිසා අවස්ථාවට ගැලපෙන විදිහට ට්‍රේඩින් ටූල්ස් ඔයාට භාවිතා කරන්න පුළුවන්. අපි දැන් මෙහි ගමන් මාර්ගය බලමු. මේ බොට්ස්ලා ටෝක් ද ටෝක් විතරක් නෙවෙයි. මේ බොට්ස්ලා වොක් ද වොක්. ඒ වගේම මෙහි ට්‍රැක් රෙකෝඩ් වලට අනුව 24.69ක් දක්වා ප්‍රතිලාභ ඔබට ඇස් ඉදිරි පිටම ලබා ගන්න පුළුවන්. ඒක තමයි මෙහි තියෙන විශේෂත්වය. ඒ වගේම මේ බොට් ඔයාගේ අවශ්‍යතාවයට ගැලපෙන පරිදි නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ හරහා ඩොලර් 100ක් වැනි මුදලක් ආයෝජනය කරලා ඩොලර් 50,000ක් දක්වා මුදලක කිමි දෙන්න ඔයාට අවස්ථාව තියෙනවා. අය මෙම්බර්ෂිප් එකකින් ඔයාට වැඩි ප්‍රතිලාභ ලැබෙනවා වගේම මේ හැම ප්‍රතිලාභයක්ම සති 70ක් දක්වා වළංගු වෙනවා. එමෙන්ම ඔබගේ සාමාජික මට්ටම මත පදනම්ව ඔබට සජීවී සහ පේපර් බෝඩ් සඳහා ඇක්සස් ලැබෙනවා ඇත. ඒ වගේම ඔයාගේ සාමාජික මට්ටම වැඩි වන තරමට ඔයාට ඇලොකේට් කරන්න පුළුවන් ෆන්ඩ්ස් ප්‍රමාණය ඉහළ යනවා වගේම සාමාජික ස්තර ඩොලර් ලක්ෂ 5 දක්වා ඉදිරියට ගිය විට ඔයාට ඔයාගේ මෙම්බර්ෂිප් එක ස්කේල් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා මේ කිව්ව දේවල් වලටත් වඩා වැඩි ප්‍රතිඵල හොයන කෙනෙක්ද? එහෙනම් ඔයාට අපි ගාව තියෙන උසස් සාමාජික මෙවලම් භාවිතා කරන්න පුළුවන්. මේ මගින් ඔයාට සතිපතා ලකුණු රැස් වන අතර මේ ඔයාගේ ට්‍රේඩ්ස් උපරිම කිරීම පිළිබඳ නම් නෙමෙයි. මෙය ඔයාගේ සමස්ත ප්‍රතිඵලයම උපරිම කිරීම පිළිබඳවයි. මෙතනදී ඔයාට සාමාජිකත්වය නැතත් අර්න් කරන්න පුළුවන්කම තියෙනවා. පළවෙනි දේ තමයි මෙතනදී ඔයාට රෙෆරල්ස්ලා හරහා 10%ක් 15ත් අතර බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. අනෙක් කාරණය තමයි ඔයාට රෑන්ක් බෝනස් එකක් ලෙසත් ඔයාගේ කාර්ය සාධනය අනුව ගෙවන සතිපතා බෝනස් එකක් ලෙසත් මේ අර්නින් එක ඔයාට ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාගේ රෙෆරල්ස් හරහා කරන සෑම මිලදී ගැනීමකදීම ඔයාට බෝනස් එකක් හිමි වෙනවා. ඉතින් මෙතනදී ඔයාගේ නෙට්වර්ක් එක තුළින්ම ඔයාට ක්ෂණික සහ අඛණ්ඩ ඉපයීමක් ලබා ගන්න පුළුවන්. අනිත් දේ තමයි ඔයාගේ නෙට්වර්ක් එක තුළ සිටින සාමාජිකයන් වැඩ කරන තරමට ඔයාට සතිපතා 10%ක් දක්වා බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ නෙට්වර්ක් එක වැඩි වන තරමට ඔයාගේ ඉපයීමත් වැඩි වෙනවා. ඔයාගේ රෑන්ක් ලෙවල් එකත් වැඩි වෙනවා. ඒ වගේම ඔයාගේ කණ්ඩායමේ සාර්ථකත්වයට අපි මැචින් බෝනස් එක ගොඩක් උපකාරී වෙනවා. ඉතින් මෙතනදී ඔයාට 5%ක බයිනරි බෝනස් එකක් ලැබෙනවා වගේම ඔයාගේ ටීම් එක එකතු වෙලා සතියක් ඇතුළත 50,000ක් පොයින්ට්ස් ඉපයුවොත් මේ මගින් ඔයාට ලොකු ඉන්සෙන්ටිව් එකක් ලැබෙනවා. ඉතින් මෙතනදී අනිත් වැදගත් කාරණය තමයි සෙලින් කියලා කියන්නේ. ඉතින් ඔයාට මෙතන සෙල් කරන්න ඔප්ෂන් දෙකක් තියෙනවා. පළවෙනි එක බොට් මෙම්බර්ෂිප් එහෙමත් නැත්නම් BM. දෙවෙනි එක ඇඩ්වාන්ස් ටූල් මෙම්බර්ෂිප් එහෙමත් නැත්නම් ATM. ඉතින් මෙතනදී මෙම්බර්ෂිප් දෙකම සෙල් කරන්න ඔයා අනිවාර්යයෙන්ම මේ මෙම්බර්ෂිප් දෙකම මිලදී අරගෙන තියෙන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාගේ සෙලින් එක වැඩි වෙන තරමට ඔයාගේ අර්නින්ග්ස් ඒ වගේම ඔයාට බෝනස් හම්බ වෙනවා. ඒත් එක්කම ඔයාට ටීම් ලීඩර් වෙන්නත් පුළුවන්. අනිත් එක තමයි ඔයාට ලක්සරි රිවෝඩ් අන්ලොක් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතනදී ඔයාට ලොකු වාසියක් වගේම ලොකු රිවෝඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ සියල්ල අවසානයේ ඔයා මේ අවස්ථා දෙකෙන්ම ඩොලර් 150,000ක වොලියුම් එකක් උපයා තිබුණොත් ඔයාට අමතර ප්‍රමෝෂනල් බෝනස් එකක් අන්ලොක් කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒක විශේෂ කාරණයක්. අද ඔයාගේ වෙලාවට බොහොම ස්තුතියි. වැඩි විස්තර සඳහා අපේ වෙබ් එකට පිවිසෙන්න. නැත්නම් සෝෂල් මීඩියා හරහා අපිව ෆලෝ කරන්න..